ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම අස්වැසුම ජනවාරි මාසයේ ප්‍රතිලාභී මුදල් ගැන පණිවිඩයක් අරන් තමයි අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක බලන් ඉන්න හැම දෙනාම අනිවාර්යෙන් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ වගේ නවතම තොරතුරු, සත්‍ය තොරතුරු එවෙලේම දැනගන්න පුළුවන්. ඉතින් අස්වැසුම ජනවාරි මාසයේ මුදල් ගැන බොහෝම කලබලයක් කට්ටිය අතර ඇති වෙලා තියෙනවා. ඉතින් කට්ටියක් කියනවා ඔන්න සල්ලි දාලා තියෙනවා කියලා සිස්ටම් එකට. තව කට්ටියක් කියනවා අපිට පෙන්නන්නේ නෑ කියලා. ඉතින් මේ හැම දෙයකටම උත්තරේ තමයි මම මේ විදිහට ඔයගොල්ලන්ට කියන්නේ. ඉතින් මං කලින් වීඩියෝ එකකුත් ගෙනාවා. ඉතින් ඒ වීඩියෝ එක දැකපු නැති බොහෝ පිරිසක් ඉන්නවා. ඉතින් එයාලා නැවත නැවත කතා කරපු නිසා තමයි මේ විදිහට පැහැදිලි කරන්න ඕන කියලා හිතුනේ. ඉතින් කොහොම හරි ඔන්න ජනවාරි මාසයට අදාළ ප්‍රතිලාභී මුදල් ඔයගොල්ලන්ට හෙට හෝ අනිද්දා කියන දවස් දෙකේ ඔයාලට සිස්ටම් එක හරහා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් සිස්ටම් අප්ඩේට් කරලා නැති නිසා තමයි ඔයාලට මුදල් තාම නැත්තේ. ඉතින් අනිවාර්යෙන් හෙට අනිද්දා කියන දිනවලදී ඔයගොල්ලන්ට මුදල් අප්ඩේට් වෙනවා. ඉතින් ඒ නිසා කවුරුත් කලබල වෙන්න එපා. ඉස්සර වගේම වෙනදා වගේම මුදල් සිස්ටම් එකට වැටිලා දින කිහිපයක් ප්‍රොසෙස් වෙලා සාමාන්‍යයෙන් සතියක් පමණ ප්‍රොසෙස් වෙලා අවසන් වූ පසු ඔයගොල්ලන්ට බැංකු ගිණුම් හරහා සල්ලි අතටම ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මේ වෙද්දි කිසිම කෙනෙක්ට පෙන්නන්නේ නෑ සිස්ටම් එකේ මුදල්. ඉතින් ඒ නිසා බොරු කතා වලට රැවටෙන්න එපා. ඔයා සිස්ටම් එකට ගිහිල්ලා බලලා ID එක චෙක් කරාම ඔයාට වැහලා නැත්තම් ඉතින් අනිත් අයටත් වැහලා නැහැ. ඉතින් ඒක කලබල වෙන්න කාරණයක් නෙමෙයි. වැටුණ ගමන් ඔන්න සිස්ටම් පෙන්නනවා කියලා මං වීඩියෝ එකක් දාලා දැනුවත් කරනවා. ඒ වගේම සිස්ටම් එක බලන්න අවශ්‍ය හරිම ලින්ක් එක මං ඒ වීඩියෝ එකේදී දෙනවා. ඉතින් ඔයාලට තියෙන ලින්ක් එක ඔබලා ගිහිල්ලා ID number එක ගහලා සිස්ටම් චෙක් කරලා මුදල් වැහලා කියලා බලා ගන්න විතරයි. ඉතින් ඒ නිසා කවුරුත් කලබල වෙන්න කිසිම අවශ්‍යතාවයක් නෑ. ඉතින් ඔය පණිවිඩය දෙන්න තමයි මට අවශ්‍ය වුණේ. මොකද ගොඩක් අය මේ ජනවාරි සල්ලි නැති වෙයිද නැති වෙයිද කියලා බයෙන් ඉන්නවා. මොකද ගොඩක් පිරිසක් මම දන්නවා මේ අස්වැසුම ගන්න කට්ටිය බලාගෙන ඉන්නවා තමන්ගේ වැඩවලට මේ සල්ලි යොදව ගන්න. ඉතින් සමහර වෙලාවට ළමයින්ගේ අධ්‍යාපන කටයුතු වලට එහෙමත් නැත්නම් ගෙදර වියහියදම් වලට මේ සල්ලි අත්‍යවශ්‍ය වෙලා තියෙනවා ඒගොල්ලන්ට. ඉතින් ඒ වගේ කට්ටිය මේක ගැන ගොඩක් උනන්දුවෙන් කලබලයෙන් බලනවා. ඉතින් ඒක ගොඩක් සාධාරණ හේතුවක්. ඉතින් ඒගොල්ලන්ට තමයි මේ විදිහට කියන්නේ කවුරුත් කලබල වෙන්න එපා අනිවාර්යෙන් සල්ලි ලබා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊළඟට අරගෙන එන වැදගත් පුවත් හැම දෙයක්ම ඉක්මනටම බලන්න ඕන නම් දැන්ම පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අනිවාර්යෙන් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට තවත් මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් මට කමෙන්ට් කරලා අහන්න පුළුවන්. එහෙනම් ආයෙ පාරක් අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් හැම දෙනාටම සුබ දවසක් වේවා.